සම්පුවත් ලද සැනින් ගෙනෙන අපගේ YouTube channel එකට පැමිණිය ඔබ සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැන් ලැබුණු තවත් උණු සම්පුවතක්. ලොව විශාලතම ගුවන් සේවය ලෙස සැලකෙන ඇමරිකන් එයාර්ලයින්ස් තම දිගින් දිගටම නොනවතින ගුවන් ගමන බ්‍රෙස්බේන් වෙත දියත් කර ඇත. එහි වැයවන කාලය නිරවශයෙන් ප්‍රකාශ කර නැත සාමාන්‍යයෙන් පැය 15ක් පමණ ගත වන බව නිලධාරීන්ගේ මතයයි. ඒ අනුව ඔක්තෝබර් 27 සිට ඇමරිකන් එයාර්ලයින්ස් සමග ක්වීන්ස්ලන්තයේ අගනුවර සහ ටෙක්සාසෙහි ඩලස් ෆෝර්ට් වර්ත් අතර ඍජු ප්‍රයාස කිරීමට සංචාරකයන්ට හැකියාව ලැබෙනු ඇත. ඇමරිකන් එයාර්ලයින්ස් පැවසුවේ දැනට අවම වශයෙන් මේ සඳහා නැවතුම් දෙකක් අවශ්‍ය වන බවයි. ඇත්ත වශයෙන්ම ගුවන් සේවයේ විශාලතම කේන්ද්‍රස්ථානය වන ඩාල්ස් ෆෝර්ට් වර්ත් සිට තවත් බොහෝ ගමනාන්ත වෙත සම්බන්ධ වීමට නව මාර්ගය භාවිත කිරීමට ඕස්ට්‍රේලියාවන්ට හැකියාව වනු ඇත. එසේම බියෝන්ඩ් 789 ගුවන් යානය එක්සත් ජනපද ශ්‍රී තීර්ථය සඳහා ඍතුමය දෛනික සේවාවක් පවත්වාගෙන යමින් ඇත. ඕනෑම අයෙකුට බ්‍රිස්බේන් සමගින් ගමනාන්තය 52කට යා හැකි බවත් ඉදිරි මාසවලදී මෙවැනි තවත් ගුවන් සේවා නිවේදනය කිරීමට අවස්ථාව ඇති බවත් පවසා ඇත. මෙවැනි උණුසුම් පුවත් ලද සැනින් දැන ගැනීම සඳහා අපගේ YouTube channel එක subscribe කර බෙල් icon එක ක්‍රියාත්මක කරන්න.